ජනාධිපතිතුමානේ මාලිමාවේ ක්ලීන් ශ්‍රී ලංකා කියලා බුදු පිළිම ටික සුද්ධ කරනවා. එතකොට මේ මෙයාගේ කිල් ඕඩර් එක. මෙතනින් යන තැන මේ බලන්න මේකේ තියෙන විදිය. හරිද? මේ යන විදිය මාලිමාවේ නගරාධිපතිතුමාට මේව පේන්නේ නෑ. බුදු පිළිම ටික ක්ලීන් කරන්න පුළුවන්. හරිද? බුදු පිළිම ටික තමයි එයාට ක්ලීන් ශ්‍රී ලංකාවෙන් ක්ලීන් කරන්න පුළුවන්. මේ මාළු පැටව් ටික අර බලන්න. මාළු පැටව් ටික මේක කුණු පිරিলা. මේක ඩෙන්ගු හැදෙන්න පුළුවන්. හරියට පිරිසිදුවක් නෑ. ඊට පස්සේ මේ අනිත් පැත්ත එක. මේක මේකේ වතුර ටික සුද්ධ කරලා තියෙනවද කියලා බලන්නකෝ. මේකේ වතුර ටික සුද්ධ කරලා තියෙනවද? මේ කොළම කොළ පාටයි වතුර ටික. හරිද? මේ නගර සභාව ඇතුළේ මෙහෙමනම් දෙහිවල ඇතුළේ කොහොම හිතා ගන්න පුළුවන්ද? නගරය කොහොමද? දෙහිවල නගරය ගැන හිතා ගන්න පුළුවන්ද කියන්නකෝ. මේ තමන්ගේ ගේනේ. හරි, තමන්ගේ ගේ ගාව මෙහෙමනම් හරිද? මේ කොහොමද කියලා හිතා ගන්න පුළුවන් මේ මෙව් එක. මේ මේවා ගැන කතා කරන්න ඕනේ. නගර සභාවේ ක්ලීන් ශ්‍රී ලංකා කියන්නේ බුදු පිළිම ඉවත් කරන එක. බුදු පිළිම ඉවත් කරලා විතරයි. ස්පා වලට අවසර දෙනවා. ඔව්, ස්පා කරන්න පුළුවන්. ස්පා වලට විතරයි මේගොල්ලන්ට පුළුවන්. බුදු පිළිම ටික ඉවත් කරලා ස්පා දාන්න විතරයි පුළුවන්.